දෙකොට. ඔයාලා ෆ්‍රී ෆයර් ගහනවා නම් මගේ ඇකවුන්ට් එක නැති වුණා. පොඩි බච්චෙක් ගන්න බෑ. මගේ ඇකවුන්ට් එකට රික්වෙස්ට් එකක් දාලා සේෆ් එකේ යන්නකෝ. ඒ කියන්නේ මගේ ඇකවුන්ට් එක උස්සලා දෙන්න කවුරුත් දන්නේ නෑ, මට හොයාගන්නත් බෑ යාළුවනේ. මට පුළුවන් නම් උදව්වක් කරන්න. අනේ. අරුගේ නම කියන්නකෝ. අර මොකද? නිමා අම්මා දුකන්න. ඩෝරා කොන්ස්ටන්ට් කියලා කෙනෙක් තමයි ඔත්තු විදියට හොරකම් කරලා තියෙන්නේ. එයාද කියලා හරියටම කන්ෆර්ම් කරන්න. වික්කුච්චෙන් වෙලා තියෙන්නේ, වික්කුච්ච. හරිද? මට පුළුවන් නම් මගේ ඇකවුන්ට් එකේ මං ID එක දාන්නම් මේ වොයිස් එකට යටින්. පුළුවන් නම් මේ ඒකට ගිහිල්ලා ඒ ගිල්ඩ් එකට අර ගිහිල්ලා යාළුවනේ මට අරන් දෙන්න. මට ඒ ඇකවුන්ට් එකේ එක්කෙනාගේ නම්බරේ සෙට් කරලා වටිනව නේද බං? මම මොකක් හරි කරලා දෙනවා එයාට. අනේ යාළුවනේ. උන් බලන්න ඇකවුන්ට් එක රිකවරි කරනවා කියලා ඒ අස්සේ සල්ලිත් ගත්ත එකෙක් කිව්වා දුන්නෙත් නෑ. අනේ මට ගෙදරින් ඉන්නත් නෑ. මට ගෙදර වැඩ දාගන්න බැහැ. තිරිසනෙක් වගේ වුණා. ඒයි. මට රෑට නින්ද යන්නෙත් නෑ. කන එකක්වත් කන්නත් නෑ. අනේ. මම හිනා වෙන්නේ නැතුව පොඩ්ඩක් ඉන්නකෝ. මගේ ජිම් වීසා ඔක්කොම කාඩ් ඔක්කොම ඒකේ තිබ්බේ. ආ ගෙදරින් මරයි අයියේ. අනේ අයියේ මත් කියනවා. ආ මට පුළුවන් නම් උදව් කරන්න. අනේ වැඳ වැටලා ඉල්ලන්නේ අයියේ. මට පුළුවන් නම් අනේ උදව් කරන්න. මගේ ඇකවුන්ට් එකට ගිහිල්ලා ඇකවුන්ට් එකට නෙමෙයි ID එකට දාන්නම් මං මේකට එකක් කියපන්කෝ. ඒකට ගිහිල්ලා ඒක රික්වෙස්ට් එකක් දාලා ඒ ඉස්සෙල්ලම් කරන එක්කෙනාගේ ෂේප් එක අහන්නකෝ. මේ WhatsApp නම්බරේ සෙට් කරගන්නකෝ. අනේ 1:1 එකක් වගේ ගහලා. මෝ පුදුම වැඩ ගොඩක් බං කරන්න කියන්නේ. ඔළුව රිදෙනවා වගේ. පොලිසියට යන්න. මට පොලිසියට යන්න පුළුවන් මොකක් හරි කියලා. අනේ පොලිසියට ගියත් කියනවා මොකක් හරි නම්බරයක් අරන් එන්න කියලා. අනේ මොකද්ද බං ඒ ඇත්තටම ඒ දන්න කවුරුත් නැති මෝ නිවන්. ඒ මම කියන්න මොකද එතන ඒ පොඩි කාට මාර මාර අයියෝ අයි ඒ අයියෝ උගේ ඇකවුන්ට් එක ඉස්සුවා කියන්නේ කිව්වේ. ලොකු ප්‍රශ්නයක් එතන වෙලා තියෙන්නේ. හිනා වෙනව නෙවෙයි. ඒවා සංසාර ණය ගන්න තියෙනවා. අඩෝ. මේ පොඩි උන් ෆ්‍රී ෆයර් ගන්න පටන් ගන්න පිස්සු යක්කු. දැන් බලපන් අඬනවනේ.